හලෝ හලෝ මචං, කොහෙද බං ඉන්නේ? ආ ඔව් මචං කියපන්. මේ මට පොඩි උදව්වක් ඕනේ බං බේ. පොඩ්ඩක් අර බයික් එක තියන් ටවුන් එකට ගිහින් එන්න. ටවුන් එකට යන්නද? ආ ගෙදර ඉන්න දැන් වරෙන් වරෙන්. ආ මං එන්න. මං දැන් ගෙදර ඉඳපන්. හරි බං හරි වරෙන්. අසුමලි ඔය බෝතලයක් පොඩ්ඩක් තියෙනවා පොඩ්ඩක් බලලා ගන්න. ආ පොඩ්ඩක් ඉන්න. කිප. ආ පොඩ්ඩක් බලලා දෙන්නකෝ. නෑ මචං මේ හැමදාම මේ අපේ ජනා ටවුන් යනවා යනවා කියලා යනවා මචං. කවදාවත් බයික් එකට තෙල් කෙක් එකක් ගහන්නේ නෑ. අඩෝ බං අරු එනවා බං. එනවද? ඔව් බං. හරි හරි බං. අඩෝ මචං මේ මං ටක් ගාලා ගිහින් එන්නම් මචං බයික් එක අරන්. ආ හරි බං හරි ටවුන් එකට ගිහිල්ලා වරෙන්. පරක්කු වෙන්නේ නෑ ටාර් ගාලා එනවා මචං. ලොකු හදිස්සියක් බං. හරි හරි බං ගිහින් වරෙන්. මට පොඩි ගමනක් තියෙනවා යන්න. මේ ටිකක් ඉක්මනට වරෙන්. ගිහිල්ලා වරෙන්කෝ. ඔව් අයියෝ ඌට ටවුන් එකට යන්න බැරි වෙන්නේ නැති. තෙල් තිබෙන්නේ නෑනේ. ෂේ බයික් එකට මොකද වුනේ? තෙල්වත් ඉවර වුණාද? මුන් දෙන්න කිව්වෙවත් නෑනේ මේකේ තෙල් තියෙනවද කියලා. මට අහන්නත් බැරි වුණා. ෂේ අමතකවත් වෙන්නේ නැති. අනේ දෙවියනේ බයික් එකේ තෙල් නෑනේ. දැන් මං මොකද කරන්නේ? ඉක්මනට අම්මගේ බේත් ටික ගන්න යන්න ඕනේ. ඇයි දෙයියනේ මටම මෙහෙම වෙන්නේ? ෂේ හැමදාම මේක කරන්න බෑනේ බං. ඒකයි මං බයික් එකෙන් තෙල් ටිකක් ගත්තේ. ඔව් අයියේ ඔය ටවුන් එකට නම් යන්න බැරි වෙන්නේ නැති. අපි පෙට්‍රල් ඇද්දානේ. ගියා වෙන්න පුළුවන්. ආ ජනා උඹ ගිහිල්ලා ආවද බං? මෙච්චර ඉක්මනට ගිහිල්ලා ආවද බං උඹ? අර ටවුන් වලට මෙච්චර ඉක්මනට ගිහින් එන්න පුළුවන් වුණාද බං? වැඩේ කරගත්තද? ඔව් මං ගිහිල්ලා ආවා බං. මංගිහිල්ලා එන්නම්. ගොඩක් ස්තුතියි. ඔව් අයියෝ ඌට ටවුන් එකට යන්න බැරි වෙන්නේ නැති. තෙල් තිබෙන්නේ නෑනේ. ඔය ගියා වෙන්න පුළුවන් ඔච්චර ඉක්මනට ටවුන් එකට. ඒක තමයි බං එච්චර ඉක්මනට යන්න විදියක් නෑ නෑ. තෙල් ටිකක් තිබ්බ වුණාට ඔකට යන්න ටවුන් එකට. අඩෝ මේ තෙල් ගහලා මල්ලි. ෂිට් මොකද්ද මං ඒ කරපු වැඩේ? මං එහෙම නොකර ඉන්නයි තිබුණේ. හලෝ ඔව් මචං කියපන්. හෙලෝ මේ උඹ කොහෙද බං ඉන්නේ? උඹලගේ අම්මට අසනීපයක් කළා බං. මොනවා? මගේ අම්මා මේ හොස්පිටල් අරන් ගියා. උඹ කොහෙද ඉන්නේ? ඒ කොහෙටද බං එක්කන් ගියේ? ඈ? හා හරි මං දැන් එනවා දැන් එනවා. කොහොමද කොහොමද කොහොමද? ජීවිතේදී යාළුවෙක් උදව්වක් ඉල්ලුවොත් ඒ උදව්ව කරපල්ල බං. මොකද ජීවිතේටම ඒ උදව්ව ඉල්ලන්න ඌට ඉන්න එකම යාළුවා උඹ විතරක්ම වෙන්න පුළුවන්. සවි ප්‍රොඩක්ෂන් නිර්මාණාත්මක වෑයමකි..